Hi friends, ඉතින් අපේ Java tutorial එකේ දෙවෙනි වීඩියෝ එක. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ Java program එකක් run කරන්න කොහොමද කියලා. ඉතින් Java program එක run කරන්න අපිට JDK කියන software එක ඕන වෙනවා. ඒ කියන්නේ Java development kit එක. ඉතින් අපේ පළවෙනි වීඩියෝ එකෙන් Java කියන්නේ මොකද්ද? JDK install කරගන්නේ කොහොමද කියලා අපි මුලින් ඉඳලම කතා කරා. ඉතින් මේ වීඩියෝ බලුවක නැති කෙනෙක් නම් මේ වීඩියෝ එක බලන්න ඔයාලට හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන් මේ වීඩියෝ එක ගැන. ඉතින් අද වීඩියෝ එකෙන් කෝඩින් ගැන කිසිම දෙයක් අපි කතා කරන්නේ නැහැ. අද කතා කරන්නේ Java program එකක් run කරන්න කොහොමද කියලා. ඉතින් මේ වගේ HTML, CSS, PHP, JavaScript වගේම computer hardware ගැන අපේ channel එකේ වීඩියෝස් තියෙනවා. ඔයාලට ඒවත් බලන්න පුළුවන්. ඉතින් ඔයා ICT වලට ආස කෙනෙක් නම් අපේ channel එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. ඒ හින්දා දෙපාරක් හිතන්නේ නැතුව channel එක subscribe කරලා notification all කියන bell එකත් click කරන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එක ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් වැඩි කතා කරන්නේ නැතුව අපි යමු අද වීඩියෝ එකට. right අපි මුලින්ම කරන්න ඕනේ අපේ Java file save කරලා තියාගන්න අපි folder එකක් හදා ගන්න ඕනේ. ඉතින් ඒක right click කරලා ඔයාලට new ගිහිල්ලා ඔයාලට folder එකක් මේ විදිහට හදා ගන්න පුළුවන් Java කියලා. මම මෙතන Java කියලා folder එකක් හදා ගන්නවා. ඊට පස්සේ අපි කරන්න ඕනේ අපි text editor එකක් තෝරගන්න. ඒ කියන්නේ අපි program කරන්න text editor එකක් තෝරගන්න එක. ඉතින් මේකට මම හිතුවා ඔයාලට දිගටම notepad එකෙන් මේ වීඩියෝ Java tutorial එක දිගට කරගෙන යන්න. මොකද ඒකට හේතුවක් තියෙනවා. මම වෙන idea එකක් පාවිච්චි කරොත් ඔයාලට ඒකටම හුරු වෙනවා. එතකොට ඔයාලට කිසිම කෝඩ් මතක හිටින්නේ නැහැ. මොකද අපි වෙන idea පාවිච්චි කරොත් ඒවයි කෝඩ් auto suggest කරනවා. ඉතින් එතකොට ඒවා මතක තියාගෙන අපි program කරනවා. එතකොට වෙන්නේ අපිට Java code මතක හිටින්නේ නැති එක. ඉතින් මම ඒ හින්දා දිගටම මේ Java tutorial එක දිගටම ඔයාලට notepad එකකින් කරගෙන යන්න හිතුවා. ඉතින් අපි ඉස්සරහට program දෙක තුනක් කරලා කියන්නේ මේ Java tutorial එක ඉවර වෙලා program එකක් කරනකොට වෙනම idea එකක් පාවිච්චි කරමු. ඉතින් දැනට අපි notepad එක පාවිච්චි කරගෙන යමු. ඉතින් ඔයාලට මෙතන search bar එකේ search කරගන්න පුළුවන් notepad කියලා. මේ විදිහට notepad එක open කරගන්න. ඊට පස්සේ අපි මුලින්ම කරන්න ඕනේ මේ notepad එක අපි අලුතින් හදාගත්ත folder එක Java කියන folder එකේ මේක save කරගන්න එක. ඉතින් මම මෙතන file වලට ගිහිල්ලා save as දෙනවා. ඉතින් මෙතන මම දෙනවා first කියලා. ඊට පස්සේ අපි extension එකක් add කරන්න ඕනේ .java කියලා. ඒ කියන්නේ අපි Java වලින් වැඩ කරන හින්දා extension එක add කරන්න ඕනේ first.java කියලා. ඊට පස්සේ save කරන්න. ඊට පස්සේ ඔයා මේක මිනිමයිස් කරලා folder එකට ගිහින් බලන්න මේ විදිහට ඔයාලට Java file එකක් හැදිලා තියෙනවා. හරිද? මේ වගේ Java file එකක් පෙන්වන්නේ නැත්නම් ඔයාලට මෙතන view ගිහිල්ලා මෙතන file name extension කියන එක දී ගන්න පුළුවන්. එතකොට මෙතන ඔයාලගේ extension එකත් එක්කම පෙන්නයි. හරිද? ඊට පස්සේ ඔයා කරන්න ඕනේ අපේ text editor එකට ගිහිල්ලා අපේ program එක type කරගන්න එක. ඉතින් මම මේ කරන code ඔයාලට කියන්නේ දැනුම නැති වෙන්න පුළුවන්. ඉතින් ඒවට බය වෙන්න එපා. මොකද අපි ඉස්සරහට මේ වීඩියෝ මේ දේවල් ගැන කතා කරනවා. ඉතින් අද කතා කරන්නේ අපි Java program එකක් run කරන හැටි විතරයි. ඒ හින්දා කිසිම මේ code වලට බය වෙන්න එපා. ඉතින් මම මුලින් පළවෙනි වීඩියෝ එකේ කිව්වා වගේ Java කියන්නේ අපිට ගොඩක් වැඩ ගන්න පුළුවන් powerful language එකක්. හරිම ලේසියෙන් ඉගෙන ගන්න පුළුවන්. හරි අපි දෙවෙනි වීඩියෝ එකේ මේ වගේ program එක run කරන හැටි බලන්න යන්නේ. ඒ හින්දා මේ code ඔයාගේ notepad එකේ මම මේ type කරන විදිහට බලාගෙන type කරලා මේ program එක run කරලා බලන්න පුළුවන්. ඉතින් අපි බලමු මේවා code කරගෙන ඉස්සෙල්ලාම අපි program එක run කරලා. ඉස්සෙල්ලා මම මේ විදිහට අපේ class එකක් හදා ගන්නවා public class first කියලා. ඉතින් මෙතනදී first කියන එක දෙනකොට ඔයාලට මතක ඇති මම මේ file එක save කරගත්තේ first කියලා. ඉතින් මේ save කරගන්න නමම තමයි මෙතන class එකක් විදිහට දෙන්න ඕනේ. ඊට පස්සේ මම කරන්නේ මෙතන සංකලවරහන් open කරගෙන close කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට enter කරගෙන දෙවෙනි එකට එනවා. ඊට පස්සේ අපි මෙතන කරන්න ඕනේ අපේ main method එක හදාගන්න එක. ඉතින් මේකට මම මේ විදිහට type කරගන්නවා
public static void main කියලා ටයිප් කරගෙන වරහන් ඕපන් කරලා ක්ලෝස් කරගන්නවා. ඊට පස්සේ මෙතන string args ඒ කියන්නේ මෙතන string args කියන ටයිප් කරනකොට ඔයාලට බලා ගන්න පුළුවන් මම s අකුර කැපිටල් ටයිප් කරේ. ඉතින් අනිවාර්යෙන් එතන s අකුර කැපිටල් ටයිප් කරන්න ඕනේ. අනිවාර්යෙන්ම දෙයක් කියන්න ඕනේ Java කියන්නේ case sensitive language එකක්. ඒ හින්දා simple capital අනිවාර්යෙන්ම හරියටම ටයිප් කරන්න. ඉතින් මම මෙතන string args කියලා ටයිප් කරගෙන මේ විදිහට කොටු වරහනක් ඕපන් කරලා ක්ලෝස් කරගන්නවා. ඊට පස්සේ මම ආයෙත් සංග්‍රහ වරහනක් ඕපන් කරලා ක්ලෝස් කරගෙන මේ විදිහට එනවා. ඊට පස්සේ ඒ සංග්‍රහ වරහන් ඕපන් කරගත්තට පස්සේ මම මේ විදිහට system කියලා ටයිප් කරගන්නවා. system කියන එකෙත් මතක තියාගන්න s අකුර කැපිටල් අනිවාර්යයෙන්ම system.out.println කියලා ටයිප් කරගෙන මේ විදිහට වරහන ඕපන් කරලා ක්ලෝස් කරගන්නවා. ඊට පස්සේ ඩබල් කෝඩ් ඇතුලේ මේ විදිහට අපේ ප්‍රෝග්‍රෑම් අවුට්පුට් එක මේ විදිහට අපි ටයිප් කරනවා. hello world කියන එක තමයි අපි අවුට්පුට් එකක් විදිහට ගන්න යන්නේ. ඊට පස්සේ ඔයා මෙතනට ගිහිල්ලා මේ වරහන ක්ලෝස් වෙන තැන ඔයා සෙමිකෝලන් එකක් දාගන්න. සෙමිකෝලන් එකක් දාලා මෙතන ෆයිල් වලට ගිහින් සේව් කරගන්න. එහෙම නැත්නම් ඔයාලට ඔයාගේ කීබෝඩ් එකේ control එකයි S එකයි ප්‍රෙස් කරපුවාම ඔයාලට මේ ෆයිල් එක සේව් කරගන්නත් පුළුවන්. ඊට පස්සේ මම මේක මේ විදිහට මිනිමයිස් කරගෙන ඔයාලට බලා ගන්න පුළුවන් අපි දැන් first.java කියලා ෆයිල් එක හැදිලා තියෙන්නේ. ඊට පස්සේ අපි ඔයාලා දන්නවා අපි මේ ෆයිල් ප්‍රෝග්‍රෑම් එක ලියාගත්තේ ඉංග්‍රීසි භාෂාවෙන්. හරිද? මේක දැන් අපි ට්‍රාන්ස්ලේට් කරන්න ඕනේ කම්පියුටර් එක තේරෙන විදිහට. ඒ කියන්නේ බයිනරි කෝඩ් 1 කියන කෝඩ් වලට. ඉතින් මේකට අපිට කම්පයිල් එකක් ඕන වෙනවා. මේ කම්පයිල් එක එහෙම නැත්නම් JDK Java Development Kit එක ඉන්ස්ටෝල් කරගන්න හැටි අපි පළවෙනි වීඩියෝ එකෙන් කතා කරා. ඉතින් මේ වීඩියෝ එක බලපු නැති කෙනෙක් නම් අනිවාර්යෙන්ම මේ වීඩියෝ එක බලලා එන්න. එතකොට ඔයාලට හොඳ තේරුම ගන්න පුළුවන් මේ වීඩියෝ එකෙන් මොකද්ද වෙන්නේ කියලා. හරිද? හරි. අපි දැන් කම්පයිල් එක ඕපන් කරගමු. කම්පයිල් එක ඕපන් කරගන්න ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ අපි අර හදාගත්ත ෆයිල් එක ඕපන් කරගන්න. ඕපන් කරගෙන මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් උඩ මෙතන ෆෝල්ඩර් එකක් එකක් Java කියලා දිනවා. ඒ කියන්නේ අපි හදාගත්ත ෆයිල්. ඊට පස්සේ මේක උඩ ඔයා එකපාරක් ක්ලික් කරන්න ඕනේ. ක්ලික් කරපුවාම මේ විදිහට සිලෙක්ට් වෙනවා. ඊට පස්සේ ඔයා මෙතන ටයිප් කරගන්න cmd කියලා. ටයිප් කරගෙන එන්ටර් කරගන්න. හරිද? එන්ටර් කරගත්තාම අපේ ෆයිල් ලොකේෂන් එක මෙතන මේ විදිහට පෙන්නනවා. හරිද? ඊට පස්සේ අපි කරන්න ඕනේ අර මම ඉස්සෙල්ලා ගියා වගේ ඉංග්‍රීසි භාෂාවෙන් ප්‍රෝග්‍රෑම් එක ලියුවේ. අන්න ඒක බයිනරි කෝඩ් වලට ට්‍රාන්ස්ලේට් කරා. ඒ කියන්නේ කම්පයිල් කරගන්න ඕනේ. ඒකට අපි මෙන්න මේ විදිහට Java C කියලා ටයිප් කරගෙන හිස්තැනක් තියලා මේකට ටයිප් කරන්න ඕනේ ඔයාලගේ ෆයිල් එකේ නම. මතකනේ? අපි ක්ලාස් එකටත් දැම්මා first කියලා. අන්න ඒක තමයි මෙතනට දෙන්න ඕනේ. ඒ කියන්නේ මෙන්න මේක. හරිද? මෙන්න මේ first කියන එක තමයි මෙතනට දෙන්න ඕනේ. හරිද? simple capital අනිවාර්යයෙන්ම හරියට දාගන්න. මම ඉස්සෙල්ලා කිව්වා වගේ Java කියන්නේ case sensitive language එකක්. ඒ හින්දා අනිවාර්යයෙන්ම simple capital හරියටම ටයිප් කරන්න. ඊට පස්සේ first කියලා ටයිප් කරගෙන ඔයා extension එකත් මෙතෙන්ට add කරගන්න ඕනේ .java කියලා. හරිද? ඊට පස්සේ enter කරගන්න. ඉතින් ඔයාලා මේ විදිහට Java C first.java කියලා ටයිප් කරගත්තාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන class file එකක් මෙතන මේ විදිහට ඇදලා තියෙනවා. ඒ කියන්නේ අපේ Java file එකට අමතරව first.java කියලා class file එකක් ඇදලා තියෙනවා. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ Java කියලා ටයිප් කරගෙන හරිද? ඊට පස්සේ ආයෙත් අර ෆයිල් එකේ නම මේ විදිහට දෙන්න ඕනේ. මෙතන අර Java C කියන එකවත් මෙතන extension එකවත් මෙතනට add වෙන්නේ නැහැ. හරිද? මෙතනට නිකම්ම Java කියලා ටයිප් කරගෙන first කියලා විතරයි ටයිප් කරන්නේ. හරිද? ඊට පස්සේ ඔයා කරන්න ඕනේ enter key එක press කරන එක. press කරනකොට ඔයාලා බලා ගන්න පුළුවන් අපේ output එක මේ විදිහට hello world කියලා ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි Java program එකක් ලේසියෙන්ම run කරන්නේ. හරිද? ඊට පස්සේ ඔයාලා දැන් මේක run කරද්දි හරිද? මේ විදිහට run කරද්දි
එර එකක් එන්න පුළුවන්. මම මේ විදිහට මම එක තැනක පොඩි වැරද්දක් කරලා සේව් කරන්න. මේ විදිහට කම්පයිල් කරගන්න පුළුවන්. ඉතින් කම්පයිල් ආයෙ නැවත කම්පයිල් කරන්න ඔයාලට මේක ටයිප් කර ඉන්න ඕනේ නැහැ. ඔයාලගේ කීබෝඩ් එකේ තියෙන arrow key වලින් ඔයාලට මේ විදිහට මේ arrow key වලින් ඔයාලට ඒක මෙතන හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මම ආයෙත් කම්පයිල් කරනවා. කම්පයිල් කරනකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන error එකක් එනවා. මේ විදිහට තමයි Java program එක error එකක් එන්නේ. ඉතින් මේ error අපි ඉස්සරහට ඔයාලට අඳුර ගන්න පුළුවන් වෙයි. දැනට තේරුමක් නැති හින්දා. ඉතින් බලා ගන්න පුළුවන් මේ ටිකේ තමයි අපිට error එක පෙන්වන්නේ. ඉතින් මම මෙතන print කියන එකේ T අකුර කපලා තමයි මේ විදිහට save කරගත්තේ. ඉතින් අපි ආයි save කරගමු. ඊට පස්සේ ඔයාලට මම අර arrow key ගැන තමයි පොඩ්ඩක් මෙතන කියලා දෙන්න ඕනුනේ. ඉතින් ඊට පස්සේ මෙතන කරන්න ඕනේ මේ Java C කියන එක type කරගෙන enter කරගන්න. ඊට පස්සේ අර වගේම මේ Java Fresh කියන එක දුන්නාට පස්සේ hello world කියලා මේ විදිහට ආයෙත් output එක එනවාට බලා ගන්න පුළුවන්. හරිද? ඉතින් මම හිතනවා මේ වීඩියෝ ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මොකක්ම හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම අපේ Facebook page එකේ group එකේ links පල්ලෙන් description box එකේ තියෙනවා. ඉතින් ඔයාලට ඒවට ගිහින් අපේ page එකට message එකක් දාලා මේ විදිහට ඔයාලගේ ගැටලු නිරාකරණය කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මතකතුව පල්ල තියෙන රතු පාට subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන notification all කියන bell එක click කරොත් තමයි අපි මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. එතකන් සුබ දවසක්.